iPhone ආමේකතලා ඉන්නේ SL Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඔයාලට පේනද මට iPhone එක තවදුරටත් පාවිච්චි කරන්න විදියක් නැහැ. මගේ iPhone එක disable වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාගේ iPhone එකත් සමහරක් වෙලාවට නොදැනුවත්ව ගොඩක් වෙලාවකට disable වෙන chance එක තියෙනවා. සමහරක් වෙලාවට ඔයාගේ iPhone එකේ lock එක මතක නැතුව සමහරකට වැරදි passcode එකක් ඔය try කරලා මේක disable වෙන්න පුළුවන්. සමහරකට පාවිච්චි කරන්න බැරි තත්ත්වයක් එන්න පුළුවන්. lock screen එක වැඩ කරන්නේ නැහැ, Face ID වැඩ කරන්නේ නැහැ, ඒ වගේම touch ID එක වැඩ කරන්නේ නැහැ. මේ වගේ විවිධ ප්‍රශ්න එන්න පුළුවන්. සමහරකට ඔයාගේ iPhone එකට ඇතුළට යන්න බැරි වෙන අවස්ථා එන්න පුළුවන්. ඉතින් මම මගේ කලිනුත් වීඩියෝස් කීපයක් හදලා තියෙනවා ගිය අවුරුද්දේදී. ඉතින් විශේෂයෙන් මම මේ කාලයක් තිස්සේ යූස් කරන software තමයි මේ වගේ ප්‍රශ්න වලට සම්බන්ධ කරලා දෙන්න recommend කරන software තමයි Tenershare For You key එක. ඉතින් 2024 මේ software එකත් අලුත් වෙලා තියෙනවා සහ තවත් ගොඩක් දේවල් ලේසි වෙලා තියෙනවා. සහ මගේ කලින් tutorials check කරලා බලලා මම මේවා ගැන කලින් වීඩියෝස් කීපයක් හදලා තියෙනවා. මේව බලලා ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් ideas කියලා තියෙනවා සහ සමහරක් අය මේක හරියට කරන්න තේරෙන්නේ නැහැ සහ වෙනත් softwares නැද්ද කියලා අහලා තියෙනවා. ඉතින් ඒක නිසා ගොඩක් reliable software එකක් විතර තමයි Tenershare For You key එක අද අරගෙන ආවිලා තියෙන්නේ. මම මේකේ links ඔක්කොම පල්ලෙහාට description එකේ දාලා තියෙනවා. ඉතින් මේ වගේ issues විතරක් නෙවෙයි iPhone සම්බන්ධ ගොඩාක් issues fix කරගන්න වගේම මේ වගේ ඔයාට password එක අමතක වුණොත් iCloud සම්බන්ධ issues තිබ්බොත් මේ වගේ දේවල් fix කරගන්න පුළුවන් solution එක තමයි මම අද අරගෙන වෙලා තියෙන්නේ. පුළුවන් මේ වීඩියෝ අලුත් දෙනකට share කරනවා වගේ පල්ලෙහාට තුපාට subscribe button එක press කරොත් ඉස්සරහට මම දාන වීඩියෝස් ආගාටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. මම පල්ලෙහාට description link එකක් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ web page එකට යන්න. Tenershare For You key. දැන් උදාහරණයකට මම ඉන්නේ Mac OS එකේ නිසා Mac version එක තියෙනවා. බෑවට මේක Windows වල download කරගන්න පුළුවන්. Easy iOS unlocker and passcode remover for iPhone and iPad. ඔයාලට පුළුවන් සරලම iPhone, iPad, iPod මේ ඕනම එක touch ID එක issue එකක් තියෙනවා, Face ID issue එකක් තියෙනවා. එහෙම නැත්නම් passcode එක මතක නැත්නම් මේ හැම දෙයක්ම unlock කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම Apple ID එක අයින් කරන්න හැකියාව තියෙනවා password එක නැතුව. ඒ විතරක් නෙවෙයි MDM lock එක අයින් කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම screen time passcode එක අයින් කරන්න හැකියාව තියෙනවා. වගේම අපිට store වෙලා තියෙන යම් යම් password උදාහරණයකට Wi-Fi password සහ සමහරක් passwords අරගන්න මේක හරහා option එකක් අලුතෙන් add වෙලා තියෙනවා. ඉතින් මේ වගේ bundle වෙලා තමයි මේ software එක ලැබෙන්නේ. ඉතින් අපි තව පොඩ්ඩක් පල්ලෙහාට ගිහලා බලනකොට පස්සේ පෙන්නන්නේ get out of troubles with For You key iOS unlocker. ඉතින් iPhone unavailable, iPhone security lockout, forgot iPhone passcode, iPhone එක disable, iPhone broken screen එක කැඩිලා වට තවදුරටත් access කරන්න බෑ, touch කරන්න විදියක් නැහැ, සමහරක් buttons වෙන්නේ මේ වගේ මොනවා හරි issue එකක් තියෙනවා කිසි ප්‍රශ්නයක් නැතුව iPhone එක ඇතුළේ නැවතත් unlock කරගෙන යන්න හැකියාව තියෙනවා. ඒ වගේම මට පේනවා ඇති ඕනම විදිහේ unlock කිරීමක් ඔයාලට සිද්ධ කරන්න පුළුවන්. Face ID වෙන්න පුළුවන්, touch ID වෙන්න පුළුවන්. මේ හැම දෙයක්ම ගැනම සඳහන් කරලා තියෙනවා. ඒක remove Apple ID without password. ඉතින් password එක නැතුව Apple ID එකක් අයින් කරන්න විදියක් නැහැ. නමුත් මේ software එක හරහා හැකියාව තියෙනවා. ඒ වගේ MDM lock screen එක bypass කරන්න පුළුවන්. වගේම screen time passcode එක ඉවත් කරන්නත් හැකියාව තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් lazy steps 3ක් කරා මේක කරන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මම වැඩි වෙලාවක් ගන්න තුො මේක download කරගන්නවා. download කරලා ඉවරලා Mac එකේ නිසා මම drag and drop කරලා මේක install කරන්න හැකියාව තියෙනවා. Tenershare For You key එකේ අපිට මුලින්ම බලා ගන්න අපේ feature එක තමයි unlock iOS screen කියන එක. ඉතින් ඔයාලා ගොඩක් පාසෙන් ඔයාගේ තියෙන iPhone එක USB cable එකක් කරා connect කරලා මෙන්න මේ feature කරා ඔයාලට හැකියාව තියෙනවා මෙතනදී ගොඩක් locks unlock කරගන්න. All types of screen locks 4 digit වෙන්න පුළුවන් 6 digit වෙන්න පුළුවන් passcode එක touch ID එක face ID එක මේක ඕනම දෙයක් ඉවත් කරගන්න පුළුවන් කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ෆෝන් එක කනෙක්ට් කරගත්ත එකම ඔයාලට පෙන්නනවා කොහොමද ඔයා මේක fix කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් matching firmware එක download කරගන්න. උදාහරණයකට මම දැන් ඉන්නේ iOS 17.2.1 වල. ඉතින් මේක හරහා ගොඩක් පාසු download button එකට press කරලා firmware එක download කරලා firmware එක මේක install කරලා මේක fix කරගන්න හැකියාව තියෙනවා. හැබැයි මතක තියාගන්න ඕනේ අපේ data නැති වෙනවා මේ process එකේදී. හැබැයි ඔයාගේ ෆෝන් එකත් use කරන්න බැරි situation එකක ඉන්නේ. ඉතින් මෙතනදී මේ software එක හරහා ඔයගලන්ට මේ service එක කරගන්න හැකියාව තියෙනවා. ගොඩක් පස්සේ ඔයාගේ ෆෝන් එකට නැත්තම් firmware එක install කරලා තිබිච්ච හැම දෙයක්ම ඉවත් කරලා අලුත් iPhone එකක් වගේ use කරන්න හැකියාව ලැබෙනවා මේකත් එක්ක. ඉතින් ඒක නිසා මේක අනිවාර්යයෙන්ම වැඩ කරන එකක්. මොකද firmware එක download කරලා install කරනකොට සාමාන්‍යයෙන් Apple වලදී අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. හැබැයි මේ software එක ඇතුලේ මේ feature එක bundle වෙලා ඇවිල්ලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි එතනින් එහාට පස්සේ අර කලින් කතා කරපු screen time passcode එක අයින් කරන්න හැකියාව තියෙනවා. ඒකටත් option එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඒ විතරක් නෙමෙයි අපිට Apple ID එක ඉවත් කරන්නත් හැකියාව තියෙනවා. basically මේ Apple ID එක ඉවත් කරන process එක අර screen lock එක ඉවත් කරන process එක දෙකම same. මෙතනදී වෙන්නේ අර firmware එක install කරන එක. මොකද මේක හරහා ඔයගොල්ලන්ට තේරෙනවා firmware එක කියන්නේ අපේ phone එකේ තියෙන basicම software එක වගේ. මේක සම්පූර්ණයෙන්ම අපි මකලා ආපහු සැරයක් install කරා කියන්නේ අපේ phone එකේ තියෙන සියලුම දේවල් ඉවත් වෙලා නැවතත් අලුත් phone එකක් වගේ මේක සකස් වෙන එක.
ඒ විතරක් නෙමෙයි අපිට තවත් ඔප්ෂන් එකක් තියෙනවා bypass කරන්න MDM එක. ඉතින් මෙන්න මෙතනදුත් ඔයගලන්ට MDM locks එකෙන් bypass කරන්න හැකියාව ලැබෙනවා. ඉතින් මේ process එක කරන්න පුළුවන්. අවසානයේ password manager එකක් තියෙනවා. මේක හරහා හැකියාව තියෙන ඕනම iOS device එක save වෙලා තියෙන passwords ටික ඔයාලට අරගන්න. ඉතින් මෙතන ඉඳන් ඔයාගේ phone එක unlock කරලා ඉවරලා නැවත තාක් ඔයාලට pop up එකක් එනවා. ඔයාගේ screen lock එක enter කරන්න කියලා. මේ විදිහට ඔයාගේ pop up එක complete කරාට පස්සේ ඔයාගේ phone එකේ store වෙලා තියෙන passwords ටික ඔයාලට අරගන්න හැකියාව ලැබෙනවා. ඉතින් මම ඊටමත් කෙටියෙන් කතා කරා කොහොමද Tenacia for you key එක පාවිච්චි කරලා ඔයාගේ iOS device එක unlock කරන්න iOS device වල එන ප්‍රශ්න ටික fix කරගන්න කියලා. මේ විදිහට fix කරගත්තට පස්සේ ඔයාලට නැවත තාක් ඔයාගේ iPhone එක සාමාන්‍ය විදිහට use කරන්න හැකියාව තියෙනවා. ඔයාගේ backup එකක් තියෙනවා. backup එක restore කරගෙන ඔයාගේ කලින් iPhone එක තිබ්බ විදිහටම නැවත තාක් කරගන්න හැකියාව තියෙනවා. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් වීඩියෝ share කරන්න නොදෙන්නට දැනගන්න. ඒ වගේ ඔයා හිතන දේවල් අනිවාර්යෙන් පල්ලෙන් comment කරන්න. SL Geek YouTube channel අලුත් කරලා subscribe කරන්න. අපි ආයතන දෙක හැම එකක්. ඔයාලා හැමෝටම සුබ දවසක්.